රට යන අත 2029 නමින් ඊයේ වාරිය පොළදී සම්මන්ත්‍රණයක් පැවැත්වුණා. අද අපි යටත් වෙන්න හදන්නේ ඇමරිකන් අධිරාජ්‍යවාදයට. අද ඉන්න නායකයෝ කිසිම හිරිකිතයක් නැතුව අපිව ඇමරිකන් අධිරාජ්‍යවාදයට යටකරන්න සූදානම්. ඔවුන් සෝපා ගිවිසුම, ඇක්සා ගිවිසුම, ආර්ථික කොරිඩෝව යද්දී විවිධ අනපනත් අස්සම් කරමින් අපිව ඇමරිකන් අධිරාජ්‍යවාදයට යටත් කරන්න උත්සාහ කරා. ඉතිහාසයේ පාඩම් හොඳට තියෙනවා අපි අහලා. පැනමා රාජ්‍යයට සිද්ධ වෙච්චදී ඒ අමහැරි අද්දැකීම් අද අපේ රටට විඳින්නට පේන දුරමානේ දකිමින් සිටින වෙලාවක් අපි. ලෝකයේ 90%ක් නැව් ගමනාගමනය හම්බන්තොට හරහා යන්නේ. සිංගප්පූරුවට යන නැව් ගමනාගමනය අඩු වෙනවා. ලෝකයේ වැඩිම ආදායම් ලබන වරාය හම්බන්තොට වෙනවා. ඒ සියල්ල විකුණලා ඉවරයි.